පුංචි එලිස්කට නත්තල් සීව හම්බ වුණා. උදව් කරලා හැම්පස් දිනාගත් තවත් වාසනාවන්තෙක් මෙන්න. ඇවිල්ලා අපට තෑගි දුන්න එකට අපි ගොඩාක් සන්තෝසයි. මේකේ ප්‍රථම තෑගියේ ලක්ෂ දෙකක් එක ලබා ගන්න තමයි මම උත්සාහ කරන්නේ. අදම 12:98ට කතා කරලා මේ තරඟයට සහභාගී වෙන්න. නත්තල් සීව සොයා ගන්න ඔබත් පුංචි එලිස්කට උදව් කරන්න. ලක්ෂ ගණන් මුදල් තෑගි දිනා ගන්න. ඕනෑම SLP දුරකථනයකින් 129 8 අමතා තරඟයට එකතු වන්න. ජනවාරි 14 වෙනිදා දක්වා පමණයි.